ඕගොල්ලෝ පේනකොට තපාරද කියලා. ඉතින් hello guys අනුසු පුරුදු පරිදි බාරජාරයේ වීඩියෝ එකක් කරන්න දෙන ඕගොල්ලොන්ට ඉතින් මම අද ඔයගොල්ලෝ අරන් යන්නේ අපේ නියුක්ලියර් සෝස් එක දාලා හදපු සරමසර කිස්පි චිකන් එකක්. guys මම කලින් වීඩියෝ එකට ඔයගොල්ලොන්ගෙන් මම ඉල්ලුවා මේ like 2000ක් આવොත් මම සරමසර පිකල් එක ගේනවා කියලා. තාම මේකට like 2000ක් ඇවිල්ලා නැහැ. දැන් තියෙනවා මම හිතන්නේ like 1300ක් විතර අනිවාර්යෙන් ඉතින් like 2000 වගාම මම ඕගොල්ලොන්ට පොරොන්දු වුණා වගේ අපේ සරමසර පිකල් එක මම අරන් එනවා වීඩියෝ එකකින්. ඉතින් guys ඔයගොල්ලොන්ට මම අනිවාර්යෙන් මතක් කරනවා subscribe කරලා තියාගන්න. මාව ඉස්සරහට තව සුපිරි වීඩියෝ ටිකක් එන්න තියෙනවා. ඉතින් මේ subscribe කරලා විතරක් මදි අනිවාර්යයෙන්ම මේ bell icon එකත් click කරන්න. නැත්නම් ඕගොල්ලොන්ට මම වීඩියෝ එකක් දාවම ඕගොල්ලෝ දන්නේ නැහැ මම වීඩියෝ එකක් දැම්මද නැද්ද කියලා. ඉතින් guys මම ඕගොල්ලොන්ට දැන් පෙන්නන්නයි යන්නේ අපි හදාගත්ත crispy chicken එක කොයි වගේද කියලා. කන්න හිතනවා නේද දැක්කම. ඉතින් මේක තමයි අපේ crispy chicken එක. ඉතින් මම YouTube එකේ මම දැකපු වීඩියෝ එකක් තියෙනවා ඒගොල්ලෝ ඒක කරන්නේ මේ වගේ කැම පෙට්ටියකට මේ chicken එක දාලා sauce එක දාලා හොඳට කලවම් කරන එක. ඉතින් දැන් මාත් ඒක තමයි කරන්නේ. අපි දැන් මේවා ටික දාගමු මේ අපේ කැම පෙට්ටියට ප්ලාස්ටික් පෙට්ටියට දාගෙන sauce එක හොඳට mix කරගමු. මේකට දාලා හොඳට shake කරලා mix කරගමු. මේ වැඩි හෙල්ලුවොත් මේකේ තියෙන අර crispy ගතිය මේ ගැලවිල යන්න පුළුවන්. හැබැයි ගොඩක් හෙල්ලුවොත් බලමු අපි ඩෙක් හොල්ලලා බලමු. එන් හරි ඔක්කොම ටික දාගත්තා මේකට. ඉතින් guys දැන් තියෙන්නේ අපේ sauce එක mix කරගන්න. ඉතින් ඔයාලට පේනවා guys මේකත් අලුත් මලුත් sauce බෝතලයක්. ඉතින් මම මේ බොරු කරන්නේ නැහැ. ඉතින් දැන් මේක ඕපන් කරගන්න තමයි තියෙන්නේ. කොන්න පේනවද දැන් තමයි ඔන්න සීල් එක ඇඩවීම පරණ බෝතලයක් නෙමෙයි අලුත් මලුත් බෝතලයක්. ඉතින් මේ සීල් එක තව ඇතුළේ සීල් එකක් තියෙන එකත් අරින්න නැත්නම් මෙතනින් එන්නේ නැහැ. ඔයගොල්ලන්ට මතක ඇති මේක තව ඇතුළේ සීල් එකක් තියෙනවා කියලා. මේ ඉතින් මේ සීල් එක හරි නැත්නම් මේ සෝස් එන්නේ නැහැ. ඇති සර නෑ මොකද්ද ඉතින් guys ඔන්න සෝස් එක දාගන්නයි යන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති සෝස් එකෙන් භාගයක්ම දාගත්තා. අදත් සුපුරුදු පරිදි ඉතින් ඔයාලට පේනවනේ. තව ටිකක් දාගමුකෝ. සෝස් රෙඩි වුණා මම. ඉතින් ඔයාලට පේනවා ඇති දැන් අපිට තියෙන්නේ මේකේ පියන වහලා හොඳට හොල්ලා ගන්න එක. මේක පොඩ්ඩක් පරණ කැම පෙට්ටියක් ඒ නිසා පියන පොඩ්ඩක් වැහෙනවා හොරයි. හොඳයි guys. ඔන්න පේනවා ඇති. අපේ chicken එක දැන් කොයි වගේද කියලා බලමු අපි අරලා. සුපිරියට තියෙනවා. කොන්න පේනවනේ පීනේ කොච්චර සෝස්ද කියලා. ඔයාලට පේනවා ඇති අපේ crispy chicken එක කොයි වගේද කියලා. නියුක්ලියර් crispy chicken එක. අතන මෙතන පට්ට සරක් තියෙන්නේ. මම ඉතින් මේ කෑම කාලා හුරු නිසා ඉතින් කවුලන්නේ නැහැ. තියෙන්නේ අපේ සෝස්. ඔෆ්. අපේ crispy chicken එක අපි ආයේ ප්ලේට් එකට දාගමු. ඔයාලට පේන්නේ කොහොමද මේක පෙනුම කියලා. ඉතින් guys ඔයගොල්ලන්ට මම ලං කරලා පෙන්නන්නම් අපේ නියුක්ලියර් crispy chicken එක කොහොමද කියලා. ඉතින් ඔයගොල්ලන්ට පේන්නේ නැද්ද කොච්චර සර පාටද කියලා. ඉතින් මෙතන මේ මස් කිලෝයක් විතර තියෙනවා. ඉතින් මේක රස නිසා මම ඔක්කොම අය කන්න බලනවා. උත්සාහයක් දෙන්න. ඉස්සෙල්ලා try කරලා බලමු කෑල්ලා.
때문에 많이 갔어. ඉතින් guys මේ chicken drumstick වල මේ wings වල එනම රහක් තියෙනවා. අපි drumstick ගතර මෙච්චර රහට අපිට හැපෙන්නේ නැහැ. මේ wings වල එනම රහක් තියෙන එකට මාර පට්ටාසයි නම්. ඇත්තරම guys මේක පට්ට හිතුවට වඩා පට්ට රසයි. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ කෑල්ල ලං කරලා පෙන්නන ඔයාලට පේන්නේ නැති කොච්චර රතු පාටද සැර පාටද කියලා. guys bang හැමදාම කියනවා වගේ මේ සෝස් එක කොච්චර හරුණත් පට්ට රසයි. කොළොන්ට මේ කෑල්ල පෙන්නන්න මේක නම් පට්ටම සර වෙයි. ඔයාලට පේනවද? පිස්සු හැදේ මේක කෑවොත්. දැන් නම් පට්ට දෙයටයි guys.
බලමු මට මෙසරම කන්න පුළුවන් වේද කියලා. දැන් තමයි දැවිලා දැනෙන්නේ. ඔයාලට පේන ගයිස් මම කටේ පාට කොහොමද කියලා. දැන් පට්ටම දැවිල්ලා. සාහන්න කෑව ඔයගොල්ලන්ට පේනවා දකින්නදී තව කෑල්ල දෙකයි තියෙන්නේ. ඉතින් අසොන්නගේ තමයි අපේ සරම නියුක්ලියර් ක්‍රිස්පි චිකන් එක ඉවර වෙන්නේ ඔය විදිහට තමයි. ඒක ඔයගොල්ලෝ පේනවා මට කතා කරන්නවත් බෑ පට්ට දෙවිල්ලයි. ඉතින් guys මේ වගේ තව සුපිරි වීඩියෝ අපි ඉස්සරහට අරන් එනවා අනිවාර්යයෙන් හැඳලා ඉන්න subscribe කරලා තියාගන්න ඒ වගේම bell icon එක click කරලා තියාගන්න. ඉතින් guys මම අද සමු ගන්න අපි ඉක්මනටම තවත් සුපිරි වීඩියෝ ඉක්මනට මම